හොඳයි ඉතින් කොහොමද කාලෙකට පස්සේ වීඩියෝ එකක් දාන්න ඇත්තටම උනේ නැහැ. ඒක නිසා මේ පොඩි ටුවර් එකක වීඩියෝ එකක් දාන්න කියලා තුන. අපි බස් එකේ මෙහි හුළුමාලේ අයිලන්ඩ් එකේ ඉඳන් මාලේ වලට පොඩි ටුවර් එකක් ගියා. ඉතින් ඒ ටුවර් එක බස් එකේදී කොහොමද ඔයගලන්ට ඒක අත්විඳින්න පුළුවන් කියන එක මම පෙන්නන්න. මේ පේන්නේ අපේ ගමන ආරම්භය හුළුමාලේ සෙන්ට්‍රල් පාර්ක් එකෙන් තමයි අපි බස් එක පටන් ගත්තේ මාලේ වලට යන. මාලේ වල බස් ස්ටෑන්ඩ් එකක් තියෙනවා. එකක් වෙස් පාර්ක් එක, අනිත් එක කානිවල් එක කියලා. ඒකට කානිවල් එක ගාවින් තමයි බහින්නේ. මාලේ ඉන්න කට්ටිය නම් දන්නවා කානිවල් එක ළඟ තමයි හුළුමාලේ ෆෙරි ටර්මිනල් එක. ඒ වගේ දේවල් එයාපෝට් එකට යන ෆෙරි එක එහෙම ගන්න තියෙන උතන. ඉතින් ඒක සාමාන්‍ය එක තියෙන්නේ කිං සල්මාන් මොස්ක් එක ගාව. ඉතින් ඒ ළඟ තියෙන වෙස් පාර්ක් කානිවල් එකේ බස් ස්ටෑන්ඩ් එකට තමයි අපි බස් ටිකට් එක ගත්තේ. ඉතින් මේ වගේ බස් එක යනවා ටික මේක තට්ටු දෙකේ බස් එකක්. ඔයගොල්ලෝ මගේ වීඩියෝස් වල දැකලා ඇති. තට්ටු දෙකේ බස් එකේ උඩම තැන තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. මේ උදේ වරුවේ ගත්ත වීඩියෝ එකක්. සාමාන්‍ය 7:08ට විතර වගේ. ඉතින් වැඩි රෂ් එකක් නෑ. අනිත් එක මේ වීඩියෝ එක ගත්තේ සිකුරාදා දවසක. ගොඩක් කට්ටිය ඉතින් සිකුරාදා දවස නිවාඩුයි. මම මේ වීඩියෝ එක ගත්තේ මෙහෙ තිබුණා දිරාගු මෝල්ඩීව්ස් මැරතන් එකක්. ඒ රෝඩ් රේස් එකක්. මේක හැම අවුරුද්දකම තියෙනවා. නමුත් කොවිඩ් එකෙන් පස්සේ ඒක තියන්න උනේ නැතිනම් මේ පාර ලොකුවටම කරා. ඉතින් ඒකේ මට අවස්ථාවක් ලැබුණා කිලෝමීටර් 10 ඇත්තන් එකට සහභාගී වෙන්න. ඉතින් කිලෝමීටර් 10ක් බොහොම සාර්ථකව අවසන් කරන්න මට හැකියාව ලැබුණා. රේස් එකකට පස්සේ තමයි මම මේ වීඩියෝ එක කරන්න පටන් ගත්තේ. මම හිතුණා යන ගමන් මේක පෙන්නගෙන යන්න. මොකද මම කාලෙකින් වීඩියෝ එකක් දැම්මෙත් නැති නිසා. ඒක නිසාම නෙමෙයි මේක දාන්නේ. හැබැයි පොඩි වෙනසක් ඔයගලන්ට මේක වෙන රටක ඉඳන් බලන කෙනෙක් ඉන්නවා නම් පොඩක් ආස හිතෙන විදියට. ඇත්තටම මම හැමදාම කියනවා මගේ ලයිෆ් එක මම මාලේ වලට වඩා හුළුමාලේ ගෙවන්න හරි කැමතියි. මොකද ඒකේ ස්පේෂියස් අයිලන්ඩ් එකක්. එතකොට හරි කාම් ෆ්‍රීඩම් එක තියෙනවා. ඉස්සරනම් වැඩිය මේ කියන්නේ ගොඩක් දේවල් කම්ෆර්ටබල් විදිහට තිබෙන්නේ. නමුත් දැන් හැම දෙයක්ම තියෙනවා. ෂොප්ස් හැමදේම, එතකොට බැංක්ස් ද ATMs මේ හැමදේම තියෙනවා. රෙස්ටොරන්ට්ස් හැමදේම තියෙනවා. ඒක නිසා හුළුමාලේ මම හරිම ආසයි. හුළුමාලේ හරියටම දියුණු වෙන අයිලන්ඩ් එකක්. ගොඩක් දියුණු වෙන අයිලන්ඩ් එකක්. ඉතින් බලමු ඉස්සරහට මෙහෙට ෂිෆ්ට් වෙන්නත් හිතනවා. මම දැනට ඉන්නේ මාලේ. ඉතින් බලමු ඉස්සරහට මොකක්ද වෙන්නේ කියලා. සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අපි සබස්ක්‍රයිබ් කරන්න. ඉතින් බෙල් අයිකන් එක ක්ලික් කරන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට බලන්න පුළුවන්. මගේ බිසි ෂෙඩියුල් එක එහෙම වෙනකන් ඉන්න ඕනේ. ඉතින් මේ වගේ වීඩියෝ එකක් හරි දාන්න. එහෙනම් ඉතින් බලාගෙන යන්න.